සියලු දෙනාටම සුබ දවසක් කියලා බිස්නස් අයිඩියා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ සියලු දෙනාම වෙනදා වගේම අද සාදරයෙන් පිළිගන්නවා. බිස්නස් අයිඩියා YouTube channel එකෙන් අද ඔයාලට මේ කියලා දෙන ව්‍යාපාරය ඔය ආරම්භ කරොත් ඔයාලට අනිවාර්යයෙන් මාසෙකට රුපියල් 50,000 ලක්ෂයක් අතර ඉන්කම් එක ගන්න පුළුවන්. මේදී මම ඔයාලට කියලා දෙන්නේ 100% විශ්වාසයක් ඇතුවයි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ ව්‍යාපාරය මොකද්ද? අපි කොහොමද මේ ව්‍යාපාරය නිවැරදිව ආරම්භ කරන්නේ? ඒ වගේම අපි කොහොමද මේ ව්‍යාපාර නිවැරදි ඉන්කම් එකක් ගන්න? හැමෝටම ප්‍රශ්නයක් වෙන තව දෙයක් තමයි මේ ව්‍යාපාරයක් අපි ආරම්භ කරොත් අපි කොහොමද මේක නිවැරදිව වෙළඳපොළට දාලා ලොකු අලවියක් ගන්න කොහොමද යන ප්‍රශ්නය ගැන හැමදේම මම ඔයාලට පැහැදිලිව සරලව මුලින් ඉඳන් කියලා දෙනවා. බිස්නස් අයිඩියා YouTube channel එකේ මුල් වතාවට වීඩියෝ බලන කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම උඩ තියෙන bell icon එක click කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟටම ගෙන්න ගන්න. මේ ව්‍යාපාරය තමයි වටලප්පන් නිෂ්පාදනය කරන ව්‍යාපාරය. ඇත්තටම අපේ රට තුල මේ වටලප්පන් වලට ලොකු ඉල්ලුමක් තිබුණා. තාමත් අපේ රටේ හරි සැපයුමක් නැහැ. ඇත්තට මේ වටලප්පන් කියන්නේ ගොඩාක් රස සහ ගුණාත්මක ආහාරයක්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ වටලප්පන් අපි නිෂ්පාදනය කරලා ඒ වගේම අලෙවි කරලා අපිට මාසෙකට කොච්චර ඉන්කම් එකක් ගන්න පුළුවන්ද කියලා. ඔයා පොඩ්ඩක් හිතලා බලන්න අපි මේ වටලප්පන් කප් එකක මිල රුපියල් 50ක ලෙස ලකුණු කරත් අපි වෙළඳපොළට ඒ වටලප්පන් කප් එකක් රුපියල් 40 ගානේ දැම්මත් දිනකට ඔයා මේ වගේ කප් 100ක් වෙළඳසැලට අලෙවි කරොත් ඔයාට රුපියල් 4000ක ආදායමක් එක් දිනකට ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට කියලා දෙනවා අපි කොහොමද රසවත් විදිහට මේ වටලප්පමක් නිෂ්පාදනය කරගන්නේ කොහොමද කියලා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් අපි මේ සකස් කරගන්න වටලප්පන් අපි අලෙවි කිරීමට නිවැරදි වෙළඳපොළක් අපි සොයා ගන්න ආකාරය. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ නිවසවට හෝ එහෙම නැත්නම් ඔයාගේ නගරය අවට ඇති වෙළඳසැල් වලට ගිහිල්ලා ඔයාගේ නිෂ්පාදනය එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරය ගැන ඒ අයට හඳුන්වා දීලා මුලින්ම ඒ අයට සාම්පල් දෙක ගානේ වගේ ඔයා මුලින්ම දෙන්න. ඊළඟට ඔයා කරන්න ඕනේ අපි මේක මුලින්ම මුදලට අලෙවි කරන්නේ නැතුව මේ වෙළඳසැල් වලට අපි මේක ණයට එහෙම නැත්නම් ක්‍රෙඩිට් වලට ලබා දෙන්න ඕනේ. ඔයාගේ නිෂ්පාදනය හොඳයි නම් රසයි නම් අනිවාර්යෙන් අලෙවිය වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාට මේක මුදලට අලෙවි කරන්න පුළුවන් මේ වෙළඳසැල් වලට. තව වැදගත් කරුණක් තමයි ඔයා මේක වෙළඳසැලට සපයද්දී අනිකුත් සැපයුම් කරුවන්ට වඩා ඔයා රුපියලක් හරි අඩුවෙන් මේක සපයන්න උත්සාහ කරන්න. එතකොට ඔයාට තවත් මේකේ අලෙවිය වැඩි කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් අපි කොහොමද මේ වටලප්පන් නිවැරදිව සකස් කරගන්න ආකාරය ගැන. ඔයා මුලින්ම කරන්න ඕනේ මේ වටලප්පන් අපිට දාන්න පුළුවන් ඇසුරුමක් එහෙම නැත්නම් නිවැරදි කප් එකක් සොයා ගන්න ඕනේ. මේ කප් ඔයාට ඉතාමත් අඩු මිලක රුපියල් 2කට 3කට වගේ වෙළඳසැල් වලින් මිලදී ගන්න පුළුවන් තොග වශයෙන්. ඊළඟට ඔයා කරන්න ඕනේ ඔයාගේ නම හෝ නිෂ්පාදන ව්‍යාපාරයේ නම හෝ යොදා අලංකාරවත් ලේබල් එක සකස් කරගන්න ඕනේ. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේ වටලප්පන් නිෂ්පාදනය කිරීමට අවශ්‍ය අමුද්‍රව්‍ය ඒ අවශ්‍ය දේ තමයි හකුරු, වැනිලා ස්වල්පයක්, ඒ වගේම උකු පොල් කිරි කෝප්පයක්, බිත්තර, කජු මද වගේ දේවල් ඔයා ඉස්සෙල්ලාම සොයා ගන්න ඕනේ. ඊළඟට ඔයා මේ වීඩියෝ එකේ පේන විදිහට සාධන ආකාරයේ කියවලා බලලා නිවැරදිව අවබෝධය අරගෙන ඔයා මේ නිෂ්පාදනය ආරම්භ කරන්න පටන් ගන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like කරන්න, comment කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. සියලු දෙනාටම සුබ දවසක්.